Hi bro. Api adat kau nama apa? Kau bilang hamil pada ada knowledge first tuling. Ini tu mata poli kata apa kian hebo? Kau. Mang kata apa mulim tu kian hebo? Hebei adat pada ada knowledge first ni. Ikan mata keran gawang mami kian hebo? Api mei kata keran velav. Sa api terdahin na, api terahin na, api keran. Hema dekatun tiara ni awas mana? Ehmat netam nevati maktiya. Saharid bayak. Saharid bayakti. Jadi ini balana kota, make hari itu apa jiwite hari itu, Gangga kau gini. Ehdan mahem kian. Gangga saman ding punci waturu bindu king patang arge na. Noi kut badka madde, noi kut thala happy madde. Bhumal asan gamana apit penen ani. Di eli hamben on. Jalasa hamben. Karena minisun gini dia tu ming. Gangat bahasa kerbauan. Jitu teh mudah lain pulu. Emu enna pulu. Mami kata madadi kaya ni tu. Hebei, gangga bohong mas sunder gaman ke galanwa apit paino. Iting mami kyu jitu eva gakila. Apit jitu gevagni ana kal ramu atul. Noikut deval sah noikut minisun noikut prasna getlu bahasa. Emu deh matu eno. Hebei apit jitu kohmar genian own ni awasan ni eva nak. Itu kota. Api hitanuah minum minum. Api hitanuah, mang mide tek kepada kerana, oh ni, mian tek mang ganu dulu kerana, oh ni, mang mide dasai mang mide itu bohuma ledi, kyu hama, api visin ma api hadaganu aneh tawa kali ke, tato sahati ke. Hari. Itu kota mang hitanuah hebei, gangga kwenderang, tawa kali ke tato sahati ke hari ane neh. Hari hari parak kwa ganu ni. Harusnya ni kian ni, api itu leh tiennah sehelu kama sarle bawa sahaya tarite. Aromah memandang kian ni, kerja syakshia perisidu ini nang, egana hari hati abu dek tienno nang, kangkak kogi galan pula. Iting, pada ada knowledge first, balan awal ada him mata kere, api kangkak kogi galu, main pada ada knowledge first. Teng. Api pada setahun kanan awak, atur turun ini main. Tidak dengan ni baru kali, awillah khati itu bohong. Ni dah hasil ini pulang kali ak. Hebei ting samara itu amatur panti tienno ya tu. Hebei me Desember masa kini tidak sih tel dengen bohong me hari sunder masa ak. Saharsa natal masa. Kau di. Me. Ah, amar. Amar itu hari tu nani. Amar itu hari sena, main natal kali hindah. Main. Hari sena. Ikan apa? Main sabda netu inna kut main. Hachis gad di belu. Amar asani pula. Aku main. Mata main pada asani pula nih inne main. Desember masa main sih telat tek. Ah, oh ni main. Hah, sorry. Ha boy, boy watet ini mana ada? Main balan aku dah mami kia ni dia. Dan mang inna tenet nang hima watilat ini. Ah. Then hilang satria, mana kau tu? Oyalah in hari itu, me hima beti. Hima beti, me masa mulanya tu amni. Oh, me ane me kau tu me hari kan? Kau. Me oyalah oyalah dekat daraya aku. Kau daraya? Hari ani dek mami gaman. Arah me ada oyalah gini me kau tu, mama tu. Arah cima mama. Neh ani. Ena? Mami ya aku hino me gaman kian, iana? Kau tu kian? Di entro ya dekat. Ane kau dah ni, mana tam hita agan bawa kau dah dilihat ni. Yang ni Desember masa, gamang ni ane pini mua ke pite ni. Mami pini mua kau eno. Pini mua ke pite tu mereka le ane. Oh. Pini mua, I think neh. Hah. Pini mua ane tu I think me berde nawatan beh ni. Hah. Apoi, me ada. Untuk masa ni. Eken. Hari. Hari sih na, api ya. Da pini mua agan fundak pas sekatakan. Pini mua ini. Oh. Matuk ni api. Ia seperti Naina Jitte ke kata kala, bohong rasuah karena kip ya khasan. Ekta api tar Facebook ke api inbox valita, honda percitara godak kehapat percitara level tu guna. Saha godak katte deval balan harusnya eva ke deval. Luku nandu waktu. Ila lati guna. Iting api ada usaha keran ni, balam Naina Jitte mula gila tu. Me smart classroom. Honda ini, Nanjit, bohong. Adring, apik ya, adrenalin. No, adat, madri itu, nih. Thank you. Ini Dinendra, kau mana? Kau mana?
ඉතින් මේ අතට අත දුන්න එක ගැන අද අපි කතා කරනවා හරියටම අද මම දුන්නේ නැහැ स्मार्ट क्लासरूम फेरारी पेट्रोल एक अभी गतयुत को अस्ती हर्षण अभी मे 360 वीडियो एक अस्ती आंसर तुलसी हेटट निर्माण कर वीडियो एक मेक निर्माण कर लीन इताली अभी बल मे वीडियो एक कहमद गेला स्मार्ट टीवी होल्डर अद गुड तुरसुती है ना अभी यम इसलाम फेरारी कार फेरारी कार अतुलत सह पीटत 360 कैमरा दर्शनी अतम अभी मुलिम बलांडे अन्े हरी मेकलो दी पटांग अंडे अन्े मेदी फेरारी कार बला मे फेरारी कार के तुर तुर टीका कपी बलमु मेक पोस्ट कर ली यम मे इंटीरियर इकट दिन मे इंटीरियर गाट मुखद हिते बलू बेलू बेलमेट ना जीत मुखम सेप पहासु दिन अतर मेघन तुर तुर लाल लाल उपकार करेगा कथा कर इटालियंसला हरिम डीटेल मे दें अभी क्यूवत जापानीज का मैन्युफैक्चरर्स ला जापानी हदन वाहनात इंडिया भी हदन वाहनात एवं वॉल्यूम में का कठा दने मिलियन दहाया के गोलांगे में से टेकिंग ये बना ना उत में गोल्लो हरीम रिलैक्स के में वाहन हदने में गोलांगे वाहन हरीम डिटेल में हम देयक में ये गोल्लो डिजाइन कर लती है ने बालने के नागे नेता सीत संपूर्ण तृप्तिमत करने विधि बालन में सीट के तीन डिजाइन ने का अपोस्टिन तीन डिजाइन ने का सह एम सेप पहासूट इंदगरी दें मे अदापि कथाकर्णिक मैं तुरतु टीका आगना वा मे मोडल अभी बलाण्याने के स्पीड मुनवाद फेरारी गुहम गुडा स्पीड ने अब स्पीड क्यू तो हेमोम दाण्डवा मे के हॉर्स पवर तीन दीनेंद्र මේක තොරතුරු දාගෙන තියෙන විදිහට කියද්දී නෑ ජීත් කරන්නේ මොකද්ද මේ හෝස් පවර් කියන්නේ මේ හෝස් පවර් කියන්නේ අපි වාහනයක් ගත්තාම වාහනේ ශක්තිය මනින එක්තරා ඒකකයක් තමයි ස්පීඩ් එක කියලා කියන්නේ හෝස් පවර් කියලා කියන්නේ බලය එන්ජින් එකට තියෙන බලය අපි සරලව කිව්වොත් අපේ භාෂාවෙන් අපි තේරුම් ගන්න විදිහ ඉතින් මේකේ හෝස් පවර් 680ක් තියෙනවා හර්ෂණ අප්පච්චි 680ක් දැන් ඒක මේ අපේ ඉන්න සාමාන්‍ය ප්‍රේක්ෂකයාට මේක තේරුම් ගන්න ටිකක් අමාරුයි මොකද මේ 680ක් දැන් ඒක එච්චර ගානක් නෙමෙයි නිකාතකින් 1000 2000 3000 යන්න පුළුවන් ඒක මම සාමාන්‍ය විදිහට කිව්වොත් ඕගොල්ලන්ගේ අද පාරේ දකින්න නේද වාහන මෙන්න මේ වගේ වාහන අද සුප්‍රසිද්ධ වාහන ටිකක් කිව්වොත් අපි දන්නවා 800 වාහන තියෙනවා ඉන්දියාවෙන් එන ඊට පස්සේ අද සුප්‍රසිද්ධව දකින්න පුළුවන් වැගනාර රථය දකින්න පුළුවන් මේ දැන් වැගනාර රථය හැමතැනම දකින්න හින්දා මේකේ හොස් පාව එක කීයද මේ වැගනාර රථයක සාමාන්‍යයෙන් අපි කියනවා 800 රථයක හොස් පාව එක සාමාන්‍යයෙන් 50ත් 60ත් එහෙම නැත්නම් 64ත් අතර ප්‍රමාණයක් එතකොට ඒ වගේ කාර් කීපයක ගුණයක් තමයි මෙතන තියෙන්නේ ස්පීඩ් එක මේකේ සඳහන් කරලා තියෙනවා තප්පර 1 ඉඳලා තප්පර 3ක් ඇතුළත පැයට කිලෝමීටර් 60ක වේගයට මෙයව පිකප් කරන්න පුළුවන් ඉතා ගන්නත් බැරි වේගයක් ඕමෝ පුදුම වේගයක් මේ ඒක නම් ඇත්ත බලන්න ස්ටීරියන් වීල් එක මේ මේ ෆෙරාරි කාර්කේ ඉතාලියේ වටපිටාව තහා මේ අපිට ඇත්තටම ලස්සන දර්ශනයකින් පේන්නේ ඉතාලියේ දැන් ඔගොල්ලෝ නිගමට හිතනවා ඇති නේද හර්ෂණ මෙච්චර ස්පීඩ් කාර් එකක් මොනේ මොකටද දැන් එකක් තමයි බලන්න මේගොල්ලෝ ඉතාලියේ සැප පහසුට ඉඳගෙන යනවා
මේ ගමන යන අතරේ මම කියන්න ඇයි මෙච්චර ස්පීඩ් එකක් එකක් තමයි ඒගොල්ලෝ thrill seekers ලා කියලා කියනවා ඒගොල්ලන්ගේ ජීවිතවල ගොඩක් ස්මාර්ට් ඒගොල්ලෝ දැන් මුදල් හම්බ කිරීම ඒගොල්ලන්ගේ ජීවිතේ කොටසක් නෙමෙයි අතරම දැන් මුදල් හම්බ කරලා ඒවෙන් ආඩ්‍ය වෙලා තියෙන්නේ ඒ වෙනුවට දැන් ඒගොල්ලෝ කරන්නේ ඇඩ්වෙන්චර් ත්‍රාසය හොයාගෙන යනවා ත්‍රාසජනක දේවල් හොයාගෙන යනවා දැන් මම පෞද්ගලිකව ත්‍රාසය කියන එක කැමති දෙයක් නෙමෙයි නමුත් මේගොල්ලෝ ත්‍රාස ජනක දේවල් වලට ආසයි ඒක හින්දා තමයි මේ ස්පීඩ් දෙත් තියෙන වාහන හදලා තියෙන්නේ සහ අපේ රටේ නම් ඒ කෙලවරින්ලා මේ කෙලවරට උඩරිම කිලෝමීටර් 300යි 400යි මේගොල්ලෝ යන්න පටන් ගත්තා මේගොල්ලෝ යන්න පටන් ගත්තා මේගොල්ලන්ගේ එක ස්ථානකින්ලා තව ස්ථානයකට කිලෝමීටර් 3400 500 600 යන්න තියෙනවා එතකොට ඒ වගේ ගමන්වලදී සැප පහසු වේගවත් ආරක්ෂිත වාහන අවශ්‍ය වෙනවා ඒ අවශ්‍යතාවයන් අනුව තමයි මේ වාහනේ තියලා තියෙන්නේ මේ වාහනේ උඩ තියෙන තනිකර සන්රූෆ් එකක් මේගොල්ලන්ට පේන ඇති එතකොට මේකේ සාමාන්‍ය අපි දන්නේ එයා කන්ඩිෂන් ෆීචර්ස් මේවා හැම එකක් එක්කම නැවිගේෂන් ඒවා හැම එකම තියෙනවා ඔයගලන්ට තේරෙනවා ඇති මෙතන ගියර් ෂිෆ්ට් එකක් නැහැ දැන් අලුත් වාහනවල ගියර් ෂිෆ්ට් එක ඉන්නේ මේ ස්ටීරින් වීල් එකටම තමයි පැඩල් ෂිෆ්ට් එක කියලා අපි කියලා තියෙනවා දැන් මේ පැඩල් ෂිෆ්ට් එක තියෙන්නේ ඒ කියන්නේ අත එතන ඉඳලා මෙතෙන්ටවත් ගන්න වෙලාවක් අවශ්‍ය නැහැ මෙහෙම මෙහෙම කරලා ඉතා ඉක්මනට අවශ්‍ය ගමන යන්න පුළුවන් ඔටෝ අපි කියන සංක්‍රීය ගියර් පද්ධතියක් තියෙනවා හැබැයි අපිට අවශ්‍ය නැහැ කියලා කියනව නේද ආ ක්‍රිප්ටොනික් ගියර් සිස්ටම් ක්‍රිප්ටොනික් ඔව් ක්‍රිප්ටොනික් පෙඩල් ෂිෆ්ට් ඔය ඔක්කොම කියනවා එතකොට මේ ඒ වගේ සිස්ටම් එකක් තියෙන්නේ ඉහළ ගියර් එකට දාලා ඉක්මනින් යන්න පුළුවන් මේ දැන් බලන්න මේ ඉතාලියේ හඳුකර දර්ශනයක් තමයි අපිට පේන්න තියෙන්නේ දැන් මේ වගේ වංගුවකකින් මේකේ තියෙන ස්මාර්ට්කම කියලා කියන්නේ මේ වගේ වංගුවකින් ඉතාමත් වේගයෙන් ඒගොල්ලෝ ගන්නවා දැන් අපේ වාහනයක් ගත්තොත් වාහනේ කන්දෙන් එළියලා එළියේ නමුත් මේවා තියෙන වාහනේ තියෙන නිෂ්පාදිත හැකියාවන් තමයි බැලන්ස් කරන රෝද හතරේ ලස්සනට රෝද හතරෙන් බැලන්ස් කරලා පොළොව අපි කියන එකට අපේ වචනේ කියනවා පොළොව බදාගෙන වාහනේ යන ග්‍රිප් එක ඔව් ග්‍රිප් එක ඉතින් මේක ගැන තමයි අද අපි මුලින්ම කතා කරේ තව ප්‍රශ්න තියෙනවද මේක ගැන අපිට අහන්න අමර මොකද හිතන්නේ මේ මට ඇත්තටම හිතෙනවා කවදා හරි මට ඔය වගේ වාහනයක යන්න තිබුණා නම් කියලා හැබැයි මේකක ඔයා කීප විදිහට ගියොත් එහෙම ඔව් ඇඟේ කැලි හොන්න බැරි වෙයි නෑ ඔව හොඳ ආරක්ෂිතවනේ හදලා තියෙන දැන් මේ නයිනජිත් කිව්වේ එහෙනම් එහෙම වෙන්නේ නෑනේ දැන් අපි ඊළඟට මොකද්ද අපි මම හැමදාම කතා කරපු දෙයක් තමයි මුලින්ම කතා කරපු දෙයක් තමයි බයෝ මිමික් ට්‍රයි කියන සබ්ජෙක්ට් එක. ඒ කියන්නේ ජෛව අනුකරණය. ඒ කියන්නේ සබාදහමේ තියෙන නිර්මාණ නැත්නම් සබාදහමේ තියෙන දේවල්. දැන් ඒවා ඉබේ ඇති වුණා කියනට වඩා දේවල් අද මිනිස්සු හොයාගෙන තියෙනවා. සබාදහමේ තියෙන එක එක සත්තු ශාක මේගොල්ලෝ ආහාර නිෂ්පාදනය කරන හැටි, එතකොට මේගොල්ලෝ ගමන් බිමන් කරන හැටි හැදය අනුකරණය කරලා අලුත් නිර්මාණ කරන මේ ජර්මන් කම්පැනි එකක් ජර්මන් ආයතනයක් හදපු ෆෙස්ටෝ කියන ආයතනය විසින් හදපු අලුත්ම උපකරණයක් බලන්න මේ උපකරණේ මොකද්ද කියලා ඉස්සල්ලා මේ නිල් පාට කොටස හදලා තියෙන්නේ සිලිකන් වලින් ඒක ඇතුළට ගන්න පුළුවන් පිටට ගන්න පුළුවන් ඒක කොපි කරලා තියෙන්නේ මෙන්න මේ කැමීලියන් කියන සතාගෙන් මෙන්න මේ සතාට දිනේන්ද්‍ර හැකියාව තියෙනවා එයාගේ දිව පාවිච්චි කරලා පැයට කිලෝමීටර් 30ක වේගයකින් එයාට අවශ්‍ය ගොදුර ඩැහැගෙන ඒ දිවේ පැටලිලා ආපහු එයාගේ කටට ඒ ගොදුර එනවා. දැන් මේ ටෙක්නොලොජි එක මේ තාක්ෂණය පාවිච්චි කරලා රොබෝ කෙනෙක් හදලා තිනවා ෆෙස්ටෝ කියන ජර්මන් කම්පැනි එක. දැන් ඇයි ඒගොල්ලෝ මේ වගේ ස්මාර්ට් නිර්මාණයක් කරන්න හේතුව? බලන්න මේ තියෙන කැමීලියන් කියන සතා මේ එයාගේ දිව අනුකරණය කරලා හදපු කොටස. එතකොට ඒකට කරන්න පුළුවන් දේවල් තමයි මේ තියෙන්නේ. අපි දන්නවා නොයෙකුත් ෆැක්ටරිස් වල මේ වගේ සියුම් කටයුතු කරන්න මිනිස්සුන්ගේ අතපය අවශ්‍යයි. දැන් ඒක මම කියන්නේ සාමාන්‍යයෙන් රොබෝ යන්ත්‍රයකට කරන්න බැහැ. එතකොට මේ අපි තොරතුරු හොයද්දි තේරෙනවා මේ මිනිස් අත කියලා කියන්නේ ඉතාමත් විශිෂ්ට ඝනේ නිර්මාණයක්. ඒකට හේතුව මේ අතේ අපි කියනවා ඇයි මේ ඇඟිල්ල මේකට වඩා ටිකක් ලොකු නානම් හොඳයිනේ. නෑ. මේක තමයි නියමම නිර්මාණය. මේකෙන් අපිට ඕනෑම දෙයක් අල්ලන්න ඒකට ටච් කරන්න ඕනෑම මෘදු දෙයක ඉඳලා රළු දෙයක් දක්වා අල්ලන්න හැකියාව තියෙනවා. එතකොට මේ වගේ අතක් නිර්මාණය කරන එක හරිම අමාරු වැඩක්. ඒකට ලං කරන්න තමයි මේ හදලා තියෙන්නේ. හැබැයි මට එතනදි හිතෙනවා හර්ෂණ මේ රොබෝ තාක්ෂණය නිසා මේක මිනිසාට අවධාරි අභියෝගයක් වෙයිද කියලා. ඔව් ඇත්තටම AI AI කියලා කියන්නේ કૃත්‍රිම බුද්ධිය. કૃත්‍රිම බුද්ධිය කියන එක මිනිසුන්ට දැන් තර්ජනයක් වේගෙන යනවා කියලා සමහරක් විද්‍යාඥයෝ කියනවා. ඉතින් රොබෝලා කියන එක තර්ජනයක් කියන්නේ මොකද සමහරක් වෘත්තීන්
දැන් රිප්ලේස් කරලා තිනවා රොබෝලා. ඒ කියන්නේ ඒ වෘත්තිය වෙනුවට දැන් රොබෝලා ඇවිල්ලා තියෙනවා. ඉතින් ඉදිරියේදී අපි දැකලා තියෙන රැකියාවක් නැති වෙයිද නැහැ. ෆැන්ටසි ෆිල්ම්ස් වල එහෙම કૃතිම මොලේ සම්බන්ධ දේවල් දැකලා තියෙනවා. බලන්න දැන් සාමාන්‍යයෙන් මේ වගේ සියුම් දේවල් පවා කරන්න හැන්දක් ගන්න, එතකොට මේ වගේ කණ්ණාඩියක් ගන්න දැන් එතකොට මිනිස්සෙක් වෙනුවට මේ උපකරණයට පුළුවන් වෙලා තියෙනවා. එතකොට ඒ කිසිම දෙයක් වරදින්න නැතුව කියලා කියන්නේ ගණිතමය ක්‍රමයකට අනුව දැන් මිනිස්සෙකුට වරදින්න පුළුවන් සියුම් දේවල් කරද්දි. හැබැයි මේ රොබෝ අතට නම් වරදින්නේ නැහැ. කොටින්ම කියනවා නම් ඉස්සරහට මිනිස්සු ඕනෙම නැහැ වගේ කතාවක් කෝකින් කියවෙන්නේ. ඔව්. ඉතින් අද අපි ඔය දේවල් ගැන තමයි සාකච්ඡා කරන්නේ නේද? ඔව්. අපිට මේ හැබැයි ඉතින් මට අමරට කියන්න හිතෙනවා මේ දැන් රොබෝල හැදෙන්නේ නැහැ මිනිස්සු නැත්තම්. ඔව්. නේ? හරිනේ මතන අපි නැන්නේ අපි තව පුළුවන් නේ. හරි ගෙනලා තිනවා බලන්න පුළුවන් මම. අපිට තව තොරතුරක් නැහැ නේද? මම ආසයි තව මේ වගේ හරි අමුතු දේවල් බලන්න නේ. ඒ හැමදාම කියනවා අමුතු දෙයක්. තව එකක් පෙන්වන්නකෝ. අපි තව එකක් බලමු. ඇත්තට මේ වීඩියෝ එක අපි මම මුලින්ම හිතාගෙන හිටි අපේ වෙලාවත් එක්ක මේ ගැන සාකච්ඡා කරමු. දැන් මේ අත පාවිච්චි කරන විදිය අනුව අතයි මොළයයි මේක බ්‍රෝඩ්කාස්ට් කරනවා කියලා කියනවා. අතින් පෙන්නන්නේ මොළෙන් කියන්න ඕන දේ කියලා කියනවා. දැන් කෙනෙක් අපි හිතමුකෝ සාකච්ඡාවකදී මෙහෙම කරන්නේ ඇයි? මේකට අපි කියන සයිකලොජිකල් බෑක්ග්‍රවුන්ඩ් එකක් තියෙනවා. ඒ කියන්නේ මනෝවිද්‍යාත්මක පැත්තක් තියෙනවා. මේකෙන් කෙනෙක් අපි කතා කරද්දී අදහස් කරන්නේ රයිට්. ඒ කියන්නේ ඒ කතා කරනදී ධනාත්මක පැත්තක් තියෙනවා. එයා ඒ කියන්නේ හිතනවා කියන අදහස තමයි මේකෙන් දෙන්නේ. ඊළඟට තව තොරතුරු තියෙනවා. දැන් ඕව විදිහට ඒ rubbing the hands කියලා together කියලා කියනවා. කතා සාකච්ඡාවක් යට කරන අතරතුරේදී. ඒ කියන්නේ එයා ධනාත්මකයි. ඒ වැඩේ වෙයි කියන අදහසින් තමයි ඉන්නේ. ඊළඟට මොකද්ද අපිට තියෙන්නේ? The glove handshake. මෙන්න මේකෙන් මොකක්ද අදහස් කරන්නේ? මේ බලන්න අත රවුම් කරලම පෙන්නනවා. මොනවද මේකෙන් අදහස් කරන්නේ? එකක් තමයි අපි මේක පෝස්ට් කරලා බලමු. දැන් දිනේන්ද්‍ර හර්ෂණ දැන් මේකෙන් අදහස් කරනවා එකක් තමයි මිත්‍රශීලීකම. හැබැයි මේ වීඩියෝ එකේ පෙන්වන එකේ අවසානයේ මම තවතරතුරක් කියනවා මිත්‍රශීලීකම අදහස් කරනවා. ඔව් මම ඇත්තටම ඔයත් එක්ක මේ ගනුදෙනුවට කැමතියි කියන එක. මේ විදිහට හෑන්ඩ් ෂේක් කිරීමෙන් තව මොනවද තව එක එක විදිහට හෑන්ඩ් ෂේක් කරන විදිහ අපි බලන්න යනවා. You should remember that this handshake is often received as an invasion. දැන් මෙන්න මේ විදිහට ඔයගොල්ලෝ දකින්න ඇති. සමහර කාලයකට අපි එකාතයි දෙන්නේ අනිත් එක්කෙනා අපි අල්ලන්න පෙන්නේම මෙහෙම අල්ලනවා. ඔව්. එතකොට ඒකෙන් පෙන්නන්නේ ඔයා මට හරිම ලැදී කියන එක. ඒ කියන්නේ සාමාන්‍ය අත දෙනකොට අපි මේ විදිහට තමයි දෙන්නේ. ඔව්. කෙනෙක් අපි ගිය ගාම එයා අත මෙහෙම කරලා කරන්නේ මම වට හරි ලැදී කියන එක පෙන්වන්න. ඔහු පිරිසිදුයි කියන්නේ. පිරිසිදුයි හැංගීම. හැංගීම පිරිසිදුයි. හැබැයි මේකේ තවත් තොරතුරු තියෙනවා. දැන් අත බලන්න අපි හිතාගන්න බැරි වුණාට අපේ මනෝභාවයන් අපේ මනසේ තියෙන දේවල් අපේ අතින් පේනවා. එතකොට ඕගලන්ට පේන ඇති මෙන්න මේ විදිහට අත දෙනවා. ඒ කියන්නේ අත තියන්නේ ඉහලින්. මේක සයින් ඔෆ්. ඒ කියන්නේ දැන් මේ අපි දන්නවා ඉස්සර අපේ තිබිච්ච සංස්කෘතිය සමහරක් දේවල් වලදී අපේ ආයතන ප්‍රධානීන් බොහොම මේ රළු විදිහට දේවල් කටයුතු කරේ. ඉතින් හැම වෙලාවෙම එහෙම නැහැ. නමුත් දැන් අතට අත දීලා බොහොම විත්‍රශීලීව. හැබැයි දැන් ඉන්න අපි කියමුකෝ මෙතන මේ ඉහළින් තියෙන අත ආයතන ප්‍රධානී අපි නියෝජනය කරනවා කියලා කියමු. එයාගේ බලය පෙන්වන්න තමයි මේ අත අඩිත් එක්කෙනාගේ තමන්ගේ ආයතනයේ නිලධාරියාගේ යටින් අත තියෙන්නේ. එයාගේ ඩොමිනන්ස් එක, එයාගේ පවර් එක පෙන්වන්න. එතකොට එයාගේ සුපීරියොරිටි එක, පවර් එක පෙන්වන්න තමයි මේ විදිහට අත තියන්නේ. ඊළඟට දැන් අපිට මේ වගේ අවස්ථාවකදී කරන්න පුළුවන් දෙයක් තමයි අපි ආයතනයේ ඉන්න තවත් නිලධාරියෙක් නම් අපි මේකට පොඩ්ඩක් පෝස් කරමු. තවත් නිලධාරියෙක් නම් එයාගේ ඩොමිනන්ස් එකට, එයාගේ පවර් එකට අපි ගරු කරනවා, අපි රෙස්පෙක්ට් කරනවා කියනවා, අපි ගරු කරනවා කියන එක පෙන්වන්න අපිටත් යටින් උඩින් වෙනුවට අපිටත් යති අත දෙන්න පුළුවන්. අපි වට රෙස්පෙක්ට් කරනවා කියලා. සමහර දේවල් තමයි අතට අත දෙනකොට තවත් කෙනෙක් මේ උරහිසට එහෙම අත තියනවා. මෙහෙම අත තියලා දෙනගම මෙහෙම තියනවා. ඒකෙන් පෙන්වන්නේ
සයිකලොජිස්ට් ලා කියන දෙයක් තමයි ඒකෙන් පෙන්නන්නේ ඔයා ඔයාගේ ජයග්‍රහණයත් එක්ක නැත්නම් ඔයා කරපු දෙයත් එක්ක අපිත් ඉන්නවා අපිට හරිම ඇත්තටම හරිම සතුටුයි ඔයාගේ මේ ජයග්‍රහණය ගැන ඒ කියන්නේ අවංක හද පත්ලෙන් මෙන හැංගීමක් ගැන එතනදී වෙන්නේ එතකොට බලන්න මූනේ හැංගීම් එතකොට ගොඩක් දේවල් එතනදී තියෙනවා තව අත් දෙකම අල්ලනවා සමහරකට අත් හතරම එකට එන කප් කියනවා කියලා කියනවා දැන් මේකෙන් ගොඩාක් දේවල් ඇඟ වෙනවා එකක් තමයි සමහරක් කාලවලට අපි හිතනවා දැන් මල ගෙදරකට ගිහලා හිතන්නක අපි මෙහෙම හරි අමාරු නේ නැහැ එතකොට ක්‍රමයකුත් නැහැ නිකන් ඔහම අල්ලලා ඔළුව අත් හතරම එකට තියනවා ඒකෙන් මිත්‍රවරුනි ඇත්තටම අදහස් වෙන්නේ මං ඔයත් එක්ක ඔයාගේ මේ දුකේ ඉන්නවා කියන එක මට සමහරක් කාලවලට ඔව් ඔයත් එක්ක මේ භෞතිකව ඉන්න බැරි වෙයි හැබැයි මං ඔයත් එක්ක දුක් වෙනවා කියන එක තමයි එකෙන් අදහස් වෙන්නේ ඉතින් ඒ වගේ තොරතුරු තමයි අද අපි සාකච්ඡා කරේ හැබැයි මේ හැම දෙයක්ම බොරුවට කරන්නත් පුළුවන්. ඒක හින්දා සමහරක් අය මේ මේවා මෙහෙමයි කියලා මේවා නියෝජනය වෙන්නේ මෙහෙමයි කියලා තේරුම් අරගෙන හින්දා අද සමාජයේ මේවා ඔක්කොම බොරුවට අතට අත දෙනවා බොරුවට අත් දෙකම අල්ලලා මේවා කරනවා. ඒ වගේ තත්ත්වයන් ඕගොල්ලන්ට බාරයි. හර්ෂණ ඔව් ඉස්සලා මේ නයනජිත් කතා කරපු කාරණාවේදී සබහාදාමේ තියෙන දේවල්ම තමයි ආය ආය අලුත් වෙලා තාක්ෂණීය මුහුණු වරින් අපි අතරට එන්නේ. ඊළඟට මේ කාරණාවේදී බොරුව සමාජයේ හැමතැනම තියෙනවා. ඉතින් බොරුව ඇත්තෙන් වෙන් කරගන්න ඔබට මට නුවණක් දීලා තියෙනවා. ඉතින් මේ නුවණ පාවිච්චි කරලා ඇත්ත නැතු හොයාගන්න දක්ෂ වෙන්න ඕනේ. බොහොම පැහැදිලි ජීවිතයක් ගත කරන්න නම් මේ දේවල් නිහතමානීව තමන්ගේ හෘද සාක්ෂිය ඇතුලේ ගොඩ නැගෙන්න ඕනේ නේද? ඉතින් අනේ ඔන්න දැන් අපි හැමදාම වගේ නැනජිත් මේ අමරත් බොහොම ආස කෙනෙක් නේ නැනජිත් අපි ඒක තමයි මොකද අපිත් ආස මේ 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 වගේ කරුණු බලන් ඉන්න ඔබට හැමදාම වගේ නැනජිත් ඉදිරිපත් කරනවා ඉතින් ඒක බොහොම වටිනවා අද කාලේ ලංකාවේ දැන් තියෙන තත්ත්වයට සහ අනාගතයට ඔබට බොහොම වටිනවා ඉතින් ඒ නිසා ඔන්න නැවත වාරයක් බොහොමත්ම ස්තුතිවන්ත වෙනවා නැනජිත්ට රසවත් ඉදිරිපත් කිරීමක් අපිට ලබා දුන්නට එහෙමනම් පොඩි විරාමයකට ගිහිල්ලාමුද රටක මහාමාර්ග පද්ධතිය ගමනාගමන පහසුකම් මගී ප්‍රවාහන සේවය මේ කියන කාරණාවල් රටක දියුණුව ගැන මනින්න පුළුවන් සහ දියුණුවට බලපාන විශේෂයෙන් බලපාන කාරණා. ඒ වගේම හර්ෂණ මගීන්ගේ විනයත් ඒ වගේම අනිවාර්යෙන් තියෙන්න ඕන. මේ කාරණා බොහොම සමපාතව යන කාරණා. ඉතින් අපි ඔව් දැන් මේ හොම කියද්දී මට මතක් වෙනවා මේ අපි ටිකක් මීට පෙර වැඩසටහන් වල චීනෙට කියන්නේ නිතර නිතර ගියා. ඔව් නිතර නිතර කීප ඔව් ඒක තමයි. චීනි කියන්නේ දිනේන්ද්‍ර මේ අමර හරි පුදුම රටක්. ඒක මොකද මේ මිනිස්සුන්ගේ තියෙන මේ ආකල්පමය දේවල් සහ මේ මිනිස්සුන්ගේ තියෙන විනය. ඉතින් දැන් මේ අපේ යාළුව දෙන්නෙක් ඉන්නවා. අපේ සුනේත් රත්ගයි තව යාළුවෙකුයි එක්ක. ඒ දෙන්න අපිට පොඩි දෙයක් කියන්න බලාපොරොත්තු වෙනවා චීනේ ඉඳන්. අලුත් දෙයක්. අලුත් දෙයක්. මේක බලලා ඉන්න. ලෝකේ පාපදි රාජධානි. ඔව් චීනයේ තුල පාපදි සංස්කෘතියක් තියෙනවා. චීනයේ ප්‍රවාහන පද්ධතිය තුල පාපදිය දිනවන්නේ විශාලයි. නොලෙජ් ෆස්තුලින් අපි ඔබට කියන්න හදන්නේ චීනයේ පාපදි භාවිතාව ගැනයි. චීනයේ සෑම පුද්ගලයින් 100 දෙනෙකුගෙන් 72 දෙනෙකුම පාපදි භාවිතා කරනවා. බයික්ෂයා පාපදි බෙදා හදා ගැනීම වර්තමාන චීනයේ ඉතාමත් ජනප්‍රියයි. තමන්ගේ ස්මාර්ට් චංගම දුරකථනය මගින් මාර්ගය දෙපස තිබෙන පාපැතිවල අගුල ඉවත් කරගත හැකි. ඒ සඳහා පැය භාගයක ගමනකට වැයවන්නේ යුවාන් 1ක් තරම් අඩු මුදලක්. චංගම දුරකථනය මගින් චීනයේ ඕනෑම මුදල් කෙරීමක් සිදු කළ හැකි. මොකද එය බැංකු ගිණුම හා සම්බන්ධ නිසා. දුම්රියෙන් බස්රියෙන් පැමිණෙන ජනතාව තම රාජකාරී සඳහා පාසල් යාම සඳහා පාපැදි තෝරා ගන්නවා. මාර්ග තතපදයෙන් තොරවම තම ගමන යන්නට හැකිවීමයි විශේෂත්වය. චීනයේ පාපදි දහවනය සඳහා වෙනම මන්තීරුවක් තිබෙනවා. ඒ නිසා රියානතුරු අවමයි. විවිධ වර්ණයන්ගෙන් යුත් පාපදි දකින්නට පුළුවන්. ඒ පාපදි සමාගම් විසින් ජනතා පරිහරණයට පාපදි මාර්ගය දෙපස නවතා යනවා. තමන් කැමති තැනකින් පාපදියක් තෝරාගෙන ගමන අවසානයේ ඕනෑම තැනක එය නවතා අගුලුලා ඉවත් විය හැකියි. ස්වංක්‍රීයව ඒ සඳහා මුදල් අය වෙන්නේ ජංගම දුරකථනය මගින්.
රාත්‍රී කාලයේදී පාපැදි සමාගම් එම පාපැදි සියල්ල එකතු කොට අඩුපාඩු සකසා පසු දිනේදී බෙදා හරිනවා. චීන පාපැදි සඳහා GPS තාක්ෂණයද තිබෙනවා. එය බලගන් වෙන්නේ සූර්ය බලශක්තියෙන්. මාර්ගයේ දෙපස ඇති පාපැදිවල කොටස් ගලවාගෙන යාම හෝ අතුරුතන් වීම චීනයේ නම් දකින්නට ලැබෙන්නේ නැති තරම්. රටක් ඉදිරියට යන්න නම් හොඳ ප්‍රවාහන පද්ධතියක් අවශ්‍යයි. ඒ වගේ තමයි රට තුල තිබෙන නීතියක්, පුද්ගලයන් තුල තිබෙන විනයක් රටක් ඉදිරියටම ගෙනියන්න. නොලෙජ් ෆෙස්ටලින් තවත් දවසක චීනයේ තොරතුරුගෙන අපි ඔබ හමු වෙමු. මම සූතිවන්ත වෙන්න ඕනනේ ඒ වගේ දෙයක් වෙන්න පෙක. මොකද මේ රටක ඒ වගේ විනයක් තියෙන ජන කොට්ටාසයක් ඉන්නවා නම් මං හිතන්නේ මේ දිනුවෙන්න බැරි පහසුවේ හැමදේම මේ හර්ෂද? ඔව්. මට හරි සතුටු වචන කීපයක් ඇහුණා ඒ වීඩියෝ ක්ලිප් එකේ. මොකද්ද කියන්න බලන්න. ආ පාර දෙපැත්තේ නතර කරලා තියෙන බයිසිකල් වල කෑලි ගලවගෙන යන එකක් නම් චීන දකින්න බෑ කියලා කිව්වනේ. ඒක තමයි මේ මිනිස්සුන්ගේ තියෙන විනය අමර. ඒක නේද බලන්න. අපේ ලංකාවේ මිනිස්සුන්ගේත් විනය තියෙනවා. හැබැයි සමහර දේවල් නිසා ඒ විනය හරියට පාවිච්චි කරන්න බැරි තැන් ගොඩක් අපිට දැනෙනවා. ඉතින් යාළුවෙක් එන්න ඉන්නවනේ. එන්න ඉන්න හර්ෂණ. ඊට කල්පි අපි රටට ණයයිද? ඒක ඉතින් මෙහෙමයි සාපේක්ෂයි. මොකද මේ අනේ ඔව් නේද? ණය වෙන්න ඕනේ. මොකද අපිට මේ රටට කරන්න තව ගොඩක් දේවල් තියෙනවා. අපෙන් තව ලැබෙන්න ඕන පිරිසක් ලක්කා ඉන්නවා. ඉතින් අපි ඒගොල්ලෝ හොයන්න ඕනේ. ඒගොල්ලන්ට උදව් කරන්න ඕනේ. හර්ෂන් අපි බල්ලයිමු. එහෙම පුතෙක් ගැන. බල්. අපි මේ මොහොත මත ජීවත් වෙන්න උත්සාහ කළොත් ජීවිතේ හරිම සුන්දරයි. ඒ ජීවත් වෙන මොහොතෙත් අපිට පුළුවන් නම් තව කෙනෙක්ගේ සතුටක් බලාපොරොත්තුවක් ජීවත් කරවන්න. ජීවිතේ කොයිතරම් නම් අර්ථාන්විත වේද. අපි ඇඟේ දුවන ලේවලටම කිඳා බහින මනුස්සකම් එක්ක අපි ලෝකයේ තියෙන යහපත්කම් ගැන කතා කරන්නේ සමහර වෙලාවට අපිට දිනා ගන්න බැරි බලාපොරොත්තු විදියට. ඒ මොහොතක් හිතුවොත් අපිට පුළුවන් අපි තුල තියෙන අපේ මනුස්සකම සමාජයට උදාහරින්න. ඒකත් කිසිම ප්‍රතිලාභයක් නැතිව අපිට එහෙම කරන්න පුළුවනි නම් ඇත්තෙන්ම මේ තාරුණ්‍ය කොයිතරම් වන්නවත්ද. අද අපේ කතානායකයා එහෙම කෙනෙක්. චලන දේශ ගෞරව කීර්ති දේශ අභිමානී දේශමාන්‍ය චලන කුෂාන් අපි සතු තුනක් පුරාවට Facebook එකේ YouTube එකේ වීඩියෝස් එක්ක කොහොමද අගය කරන්න ඕනේ කොහොමද අලුත් પરම්පරා විදියට පුංචිම තැනින් මේ රට වෙනස් කරන්න පටන් ගන්න ඕනේ ඇයි අපි ස්මාර්ට් වෙන්න ඕනේ ඇයි අපි අනිත් මිනිස් වෙනුවෙන් ජීවත් වෙන්න ඕනේ කියලා ගොඩක් දේවල් කතා කරා හැබැයි ඒ කතා කරපු දේවල් ඇතුළේ කෙනෙක් හිතන්න පුළුවන් මේක එක ෆැන්ටසි ලෝකයක් මේක හැබෑ කරගන්න බැරි හීනයක් කොහොම මිනිස්සු මේ ලෝකේ ඉන්නවද ඒ හිටියත් මේ ලංකාවේ ඉන්නවද එහෙම හිතන එහෙම හිතිච්ච හැමෝන්ටම අද අපි අරගෙන එලා තියෙනවා ජීවමාන සාක්ෂියක් ඔබ දැක්කා දේශමාන්‍ය චලන කුෂාන් දේශමාන්‍ය චලන කුෂාන් කියන්නේ වර්තමානය අපි පොඩ්ඩක් අතීතයට ගියොත් අතීතයට ගියොත් ලොකු කතාවක් තියෙන එතන ඒ කතාව පටන් ගන්නෙ මට මාස 9 දී අම්මා මාස 9 දී යනකොට මේ තාත්තට ලොකු අවශ්‍යතාවයක් මං හිතන්නේ වගකීමක් ගන්න එයා බලාපොරොත්තු වෙන්නේ මගේ ඒ වගේම පැවරුනේ මගේ ආච්චිට ආච්චි ගොඩක් දුකින්ද මාව මේ තැනට ගේන්න මට මතකයි ආච්චි මේ මට ඉගෙන ගන්න ඒ දේවල් ලෑස්ති කරලා දුන්නේ එයා පොල්ලතු කියලා සමහරක් ගාට කිලෝමීටර් 6 6 7 දුර ඉඳන් ආච්චි පොල්ලතු මිටිය ඔළුවේ තියාගෙන එනවා මේ ගෙදර ගෙනල්ලා ඒවා උයලා විකුණලා මට ඉගෙන ගන්න ඒ අවස්ථාව දෙන්න ආච්චිට වගකීම බාරුනේ මගේ විතරක් නෙමෙයි මගේ සීයාගේ සීයාත් එතකොට මේ එක්තැන් වෙලා හිටියේ ආච්චි ලොකු සටනක් කරා මේ මාවයි සීයවයි ජීවත් කරවන්න ඒ සටන කොච්චරද කියනවනම් මේ සමහරක් වෙලාවට මේ ආච්චි මම ඉස්කෝලේ යනකොට ආච්චි පොල්ලතු මිටිය
ओलवेतियानकोट या इस्कोले गावेदी या पोलिए पार आईने मम पिटनी ग्रउंड इन बल याची पोलिए इतनी दाम पास करें थिंग हिम अतीत इंदला मम इंगदगा कॉलेज मम शिष्य लकन हतलिस्ते लोकूडे मगे वचन इंकमा लकन हतलिस्ते अरगेना मम ओले वोलटे ओले वोल भाई कर लोक कैपकिरी मकरूना मट मे मगे आर्थिक अत्य अतम कद लोक आर्थिक हेकिने आचिट मट उगा इति मे ओले वोल विभाग मैं पास मे पहाई पास ओले वोल पहाई दिखाई मगे मे शिशु रिजल्ट पहाई दिखाई की अने ओले वोल फेल समहार मे ओले वोल फेल आट मट हितुआ मे ए फेल प्रश्न आने का इसहाटे मे एक् जोबे गिया जोबे गिहे कॉलेज मे मैडम मुलिम हमें गबड़ावा कस्करा गबड़ावा कस्कर मुडक महसी उना देवल मट तेरना इतना हाट मे हाट सर एनको टाइक दागेना मट मार आसा वक्तना मे दवस टाइक दागेना मे महत्ला यह आसा वे मगे रिजल्ट आवा मंगे ओलीवर करना गि मगे रिजल्ट आवा इतर मोलीवर फेल ई थिंग मट मतका मे विशाख इकट पोसने मे बापलागे वाले पाट पाट लाइट पत्वे मे आची अम्मा मे गिदर मे पोलतेल पहान पत्ल पोलतेल पहान पत्कर पोलतेल टीका आची सल दिब्बेने समहार मे ये देवल हिंद मैं हूल्लास्ता गुड़ तिब्ब मन देवनिपार ओलेवल करे विद्यासार पीरवनी बहुम ओलेवल गुड़ दागे ए लेवल वोलटावा ए लेवल वोल ए लेवल एग्जाम मम पलिपार फेल एस दिगाय मट इतना आयत कर मैं आयत करा ए पार बी ए का एस दिगाय मगे जिस्ते लोकमहीनता मे कैंपस से अनेक मे ये कैंपस से कदम पेरादिनी यूनिवर्सीटी जीवित गुड़ मस कर पेरादिनी कैंपस कर चल मे पूरी बाधा कि अध्यापने लबने अतर उबे अध्यापन के सटहन को सटहन करे गण देगा मट मे दूर मे अभी उबे कारण हरी संवेदी मट ये अभी बल मत अक्र मुकद लंकावे नतिबरी कंपन सुना अब मेम उत्साहवंत वेन हेम नतिबरी मेवागे अभी पसूट संधान करना चुट्ट की अभी कथा इकान आचिट मे मट पोदार आचिट हकी बेने आचि मे यदल गिया ये पेद दिब्ब लोक सलिगारे वाले वेडट ये वेडट गि लमाई गिन गिन इतर इच्छे पोत्पत गिने गिदर गिने ये पोत्पत्त दिब्ब हिस्कड़दासी ये हिस्कड़दासी इकट इकतुकदा मट मे पास पोत्लू हदल इतनी मे समहराट इक पोते विषया दिखा क्लीव किब्ब गिदर आयन का तिब्बे समहराट विधुपति गहलती नगिट मन दीकोलेगा इकंडी मे शर्ट अयंकर पास गम प्रदेश मैं खलुतर उग्गल बड मगे ओले वाले मंगे उग्गल बड महाविद्यालय हरी अभी कथा कर विश्वविद्यालय हीन पार प्रतिपल बी सामर्थ्यक्सहार देखा क्यूवा देवनी पार अतरी देवनी पार अतरी मगे एक मसाती कैंपस मम तुंगनी पार ए लेवल एग्जाम वेडट गिया रेस्टोरेंट हिटीए मगे रिजल्ट के मैं मैं रेस्टोरेंट के बदबेद और दिखा मार मे रेस्टोरेंट के बदबेदवा रिजल्ट के मैं बदबेद बेद हिटीए मे रिजल्ट के दम गुड़ा सत्तना मुकद मम डिस्ट्रिक दा हेरिया इति मे ये सत्ता एक् जीवित ये किया होयांगनकोट आज अम्म हिटी असनी पेला एक तेंगला
ඉතින් ඒ සතුටවත් මට සමරන්න අවස්ථාවක් හම්බුන්නේ නැහැ. ඉතින් මේ උපාධිය මේ 14 අතර ගද්දි මං ජීවිතේ වැඩියෙන් ආදරය කරන කෙනා මේ ලෝකේ නැහැ. දැන් අපි සති 3ක් තිස්සේ කතා කරා නයනජිත් තුමාගෙන් විශේෂයෙන් මතක් කරා අපි කම්ප්ලේන් කරන පරපුරකින් එහාට ගිහිල්ලා අපි අපිට තියෙන දේත් එක්ක අපි අපිට ලබා ගන්න පුළුවන් දේත් එක්ක ඉස්සරහට යන්න ඕනි කියලා. මං ආයෙ ආයෙ මතක් කරනවා මේ action speaks louder than words. වචනෙට වඩා ක්‍රියාව කතා කරනවා කියන එකට දෙන්න තියෙන අපිට මේ මැදිරියේ හොඳම උදාහරණේ හර්ෂණ. අද ඇවිල්ලා ඉන්නවා. අද ඇවිල්ලා ඉන්නවා. හැබැයි චලනගේ දිස්ත්‍රික්කයේ 17 වෙනි යවීමම නෙමෙයි අද මේ segment එකේ අද smart people segment එකේ මේ ජීවමාන සාක්ෂි විදියට මෙතන ඉන්න හේතු කාරණේ වෙන්නේ. චලනගේ අතින් අපූර්ව නිර්මාණයක් සිද්ධ වෙනවා. සත්කාර කියලා. චලනයකට නමක් දෙනවා සෙනෙහසේනවා තැන කියලා. සත්කාර ඇත්තටම පටන් ගන්නෙ කොහෙන්ද සහ සත්කාර සිතුවිල්ල පහළ වුණේ කොහමද? සත්කාර පටන් ගත්තේ NSBM කැම්පස් එකේ 14.2 බැච් එකත් එක්ක. ඒක පටන් ගන්න කලින් අපි නත්තල් දවසේ මම බෞද්ධයෙක් විදියට නත්තල් දවසේ දෙසැම්බර් 25 වෙනිදා මම තීරණය කරා මේ පුංචි දරුවන්ට පොත්පත් අරන් දෙන්න ඕනේ කියලා. ඒ පළවෙනි වැඩසටහන. ඒකෙන් පස්සේ සත්කාර නම යටතේ මේ දේ පටන් ගන්න කැම්පස් එකෙන්. ඉතින් එදා මෙදා තුර අද වෙනකොට ව්‍යාපෘති 1000කටත් වඩා වැඩි සංඛ්‍යාවක් සිද්ධ කරලා තියෙනවා කැම්පස් එකේ පිට ඉන්න දැන් යාළුවොත් එක්ක. ඔව් හර්ෂණ, අපි අහලා තියෙනවා මේ ලසන් කෝට් එකක් මම උදව් කරන්නේ මට තියෙන නිසා නෙමෙයි නැති කමේ වේදනාව මම දන්න නිසා කියලා. හැබැයි චලනගේ සත්කාර පටන් ගැනීම චලන එකතු කරපු පොත්වල අකුරු කරපු එක අතර තියෙන සම්බන්ධෙත් එක්ක චලන මිනිසුන්ට උදව් කරනවා කියන තීරණය ගන්න හේතුවම වෙන්නේ චලනට මහා ලොකු සල්ලියක් තියෙන නිසා නෙමෙයි කියන එක ඔබට පැහැදිලි ඇති චලනගේම වචනවලින්. චලන නැතිකමේ වේදනාව දන්න නිසා දිනේන්ද්‍ර. ඔව් සහ නිලන්, මට මේ සරලම උදාහරණයක් පෙන්වන්න හිතුණා. අපි කාගේ හරි අපේ Facebook account එකකට ගියොත් අපි තියෙන්නේ නිලන් හර්ෂණ ලයික්ස් බලාපොරොත්තුෙන් දාපු දෙයක්. එහෙමත් නම් ඇත්තම කිව්වොත් බොහොම පුස් දේවල් ටිකක්. හැබැයි මේ සත්කාර page එක ගියොත් මං හිතන්නේ පිරිලම තියෙන මනුස්සකමේ ගුණ සුවඳින් වටිනාකම් වලින්. චලනගේ account එකට ගියත් එහෙමයි. අනේ දෙයින් අපි මොනවද කරලා තියෙන්නේ කියලා හිතනව නේද? චලන මට මෙහෙම අහන්න හිතනවා. දැන් මේ සත්කාර වැඩසටහන වෙනුවෙන් ඔබට ඕනේනේ තනියම කරන්න බෑනේ මේ වැඩේ. හැබැයි ඔබට මේ දැනෙන හදවතක් තියෙන නිසානේ ඔබ මෙහෙම පිරිසක් එක්ක එකතු වෙලා ලංකාවේ ඉන්න ඔබගේ පෙර ජීවිතේ වගේ ගත කරන මිනිස්සු ඉන්න නිසානේ ඔබට මෙහෙම හිතෙන්නේ. ඉතින් දැන් මේ ආරම්භය ඇතුලේ ඔයාට කොහොමද මේ වටපිටාව හැඩ ගැහුනේ? දැන් යම්කිසි ආර්ථික වටපිටාවක් මේකට ඕනේ නේද? දැන් නැත්තම් ඔබට මේ විදිහට කෙනෙකුට උදව් කරන්න දැන් තියෙන වාතාවරණයත් එක්කම අර අපි කාටුණත් කොහොමද මේ දේ වෙනුවෙන් කට්ටි එකතු පහදුනේ? කියන්නේ ගොඩක් වෙලාවට මම දැක්කා Facebook එක හරහා මේ post එකක් දැම්මට පස්සේ ඔය දුප්පත් කවුරු හරි ගැන ගොඩක් මිනිස්සු කැමති උදව් කරන්න. ඒත් ඒ කට්ටියට උදව් කරන්න මේ හරි නායකත්වයක් මම දැක්කේ නැහැ. ඉතින් මට හිතුණා සහ විශ්වාසනීයත්වය අනිවාර්යයෙන්. ඒක වැදගත්ම කාරණා. ඔව්. ඉතින් මට හිතුණා මේ Facebook likes වෙනුවට manussකම හොයන concept එක. කියන්නේ likes නෙමෙයි වැදගත් වෙන්නේ. මේ හරහා manussකම හොයන්න මම උත්සාහ කරා. ඉතින් ඒක ප්‍රතිඵලයක් විදියට තමයි Facebook පාවිච්චි කරලා මම ඒ දේ පටන් ගත්තේ. ඒකෙන් ඔබට මේ ලොකු පිරිසක් එකතු වෙලා ඉන්නවා. සහ අපි මේ පරම්පරාව ගැන කතා කරන හර්ෂණ ලොකුවට. ඔව්. අපේ පරම්පරාවේ චලනගේ අතින් කියවුණා මේ අපි ඇත්තටම හොයන්නේ Facebook likes, අපේ profile picture එකට likes කීයක් වැටිලාද? අපේ cover photo එකට comments කීයක් වැටිලාද? ඒකේ වරදක් නැහැ. ඒක අපේ generation එකත් එක්ක සහ තාක්ෂණයත් එක්ක අපිට ලැබිච්ච කාරණයක්. හැබැයි ඔව් අමර මටත් මේ පොඩි ප්‍රශ්නයක් අහන්න හිතුණා. ඇත්තම මේ මම චලනගෙන් අහන්න ඉන්නේ මේ දැන් මේ සත්කාර සිද්ධ වෙනකොට ඔතන දැන් මුදල් ගණදෙනුවා සිද්ධ වෙනවනේ. එතකොට මේ චලනගේ වැඩසටහනට උදව් කරන අය ගොඩක් වෙලාවට මුදල් වලින් උදව් කරනවා ඇත්තේ. එතකොට එහෙම කෙනෙක් මුදල් පරිත්‍යාගයක් කරන්න නම් ඒ කෙනාගේ හිත ඇතුලේ අපි විශ්වාසය ගොඩනගන්න එපේ. එහෙම වුණොත් නේ තව කෙනෙක් අපිට මේ සත්කාරය කරන්න කියලා එයාගේ සහයෝගය දෙන්නේ.
ඉතින් තලන කොහොමද මේ විශ්වාසය ගොඩ නැගුවේ කියලා මට පොඩ්ඩක් අහන්න හිතුණා. ඔව් ඒ කියන්නේ ගොඩක් වෙලාවට මම මේ කාගෙන්වත් ඉල්ලුවේ නැහැ පෞද්ගලිකව කතා කරලා මට මේකට උදව් කරන්න මේ දේ දෙන්න කියලා. ඒ කියන්නේ මට දෙයක් කාට හරි කරන්න ඕන නම් මම කරන්නේ පෝස්ට් එකක් හදුවා ඒක FB එකට දැම්මා. දාලා ඒ එකතු වෙන පිරිස යම් දෙයක් දුන්නොත් එහෙම ඒ දේ අවශ්‍ය කෙනාට දීලා මං කරන්නේ ඒක මූල්‍යමය වශයෙන් ලැබුණොත් එහෙම ඒ බිල් ටික අරගෙන ඒ දේවලුත් ඒ පෝස්ට් එකට එකතු කරනවා. එතකොට දුන්න කෙනාට සහ ඒ කට්ටියටම බලා ගන්න පුළුවන් ඒකේ මූල්‍යමය වශයෙන් කොච්චරක් ගිහිල්ලා තියෙනවද ද්‍රව්‍යමය වශයෙන් කොච්චරක් ගිහිල්ලා තියෙනවද සහ ඒ විනිවිදභාවය. ඒක තමයි මං හිතන්නේ ඒ දේට උත්තරේ. තව තව චුට්ටක් මම එකතු කරන්න ඒකමත් නෙවෙයි. මේ මනුස්සකමනේ මේ ඇවිල්ලා චලනගේ දැනීම දැනෙන තරම මොකද එහෙම ජීවිතයක ඉඳපු කෙනෙක් නිලන් ඔහු හොඳටම පැහැදිලි වෙයි කතාව කිව්වනේ. දැන් අපි එහෙම බලපුවම අපි චලන තරම් කටුක ජීවිතයක් ගත කරලා නැහැ තමයි. හැබැයි මොහුගේ ඒ අත්දැකීම් නිසා කෙනෙක්ගෙන් උදව්වක් ලැබෙනකොට ආර්ථිකමය හෝ සමහර ශ්‍රමයෙන් එහෙම නැත්නම් දායකත්වය යටතේ චලනට කවදාවත් ඒ විදිහේ සිතුවිල්ලක්වත් දැනෙන්න විදිහක් නැහැ. මොකද ඔහු ගත කරපු ජීවිතය හරිම පුදුම හිතෙන ජීවිතයක් නිසා ඔබට ඒක තේරෙනවා. ඉතින් එහෙම කෙනෙක්ට අමර විශ්වාසනීයත්වය ගොඩනගා ගන්න එකේ හැටි කජ්ජක් නෙවෙයිනේ. ඔව් නේ ඒක තමයි මේ හර්ෂණ පලෙන් වැඩසටහනේ දැම්ම කතා කරන හෘද සාක්ෂිය පිළිබඳව මම අදත් ඒක මතක් කරා. හරියටම ඒක තමයි නිලන්. මොකද මම මේ කියන්නේ අපි හැමෝටම පුළුවන් නේ මේ වැඩේ කරන්න. බැරි නැහැ. අපේ රටේ ඉන්න බලධාරීන් හෝ ඕනම කෙනෙක්ට වග කියන කෙනෙක්ට තරුණයෝ බාල මහලු ඕන කෙනෙක්ට මේ සිතුවිල්ල ඇති කරගන්න පුළුවන් නේ. එහෙම උනොත් මේ ලංකාවේ කොහෙද ඉතුරු වෙන්නේ? සහ අපිට චලනගේ වැදගත් පණිවිඩයක් තියෙනවා මේ දැන් චලන මනම් මේ රටේ ඉන්න එකම කෙනා මේ කාර්යය කරන්න චලනට යන්න වෙනවා හැම පළාතකටම හැම දිස්ත්‍රික්කයකටම ඒක ප්‍රායෝගික නැහනේ. ඔව් චලන එක තැනක කිව්වා මේ උදව් කරන්න මිනිස්සු අපේ රටේ ඉන්නවා අනික් කෙනාගේ දුකට සංවේදී මිනිස්සු අපේ රටේ ඉන්නවා ඒකට නායකත්වයක් දෙන්න කෙනෙක් තමයි නැත්ත කියලා. ඉතින් ඔබ අපේ වැඩසටහන මුලින්ම බැලුවා නම් ස්මාර්ට් පීපල් සෙග්මන්ට් එක බැලුවා නම් අපි පටන් ගත්තෙම අපේ પરම්පරාව පුංචිම තැනින් වෙනස ආරම්භ කරමු කියන තැන ඉඳගෙන. එතකොට මේ පුංචිම තන වෙනස ඇති කරපු කෙනෙක් තමයි චලන කුෂාන් මදුරංග කියලා කියන්නේ. ඒකට චලනට අගේ කිරීමක් ලැබෙනවා. එදා දිනේන්ද්‍රගේ වරද ගැන මමයි හර්ෂණයි වරද පිට වරද කතා කරාට අගේ කිරීමක් නොකර චලන වාසනාවන්ත වෙනවා අපේ රටේ අගේ කිරීමකට ලක් වෙන්න චලනට හැකියාව ලැබිලා තියෙනවා. ඉතින් අපි අපේ ගෙදරන් යන තියෙන පාඩම නම් චලන කළුතර දිනේන්ද්‍ර නුවර මම මොරටුවේ මම දඹදෙණියේ මම දඹදෙණියේ දඹදෙණියේද අපේ ගමේ අපිට පුළුවන් නම් ඒ චලනගේ භූමිකාව රඟපාන්න තව චලන කෙනෙක් වෙන්න නෙමෙයි නමුත් උදව් කරන්න කැමති මිනිස්සු එකතු කරගෙන ඒකට නායකත්වය දෙන්න එතන අර අපි પરම්පරාවේ පුංචිම තැන ඉඳන් පටන් ගමුයි කියලා කියන වෙනස මම හිතනවා ඒ නායකත්වයට හොඳම උදාහරණයක් වෙන්න පුළුවන් අපිට. අනිසන් ඒ නිසා තමයි දේශමාන්‍ය චලන ඉතුරු ටික මට කියන්නේ. නමින කුෂාන් නදුර කුෂාන්. ඉතින් එහෙම වෙන්නේ එහෙම කෙනෙක්ට එහෙම හෝ නාමයක් ලැබෙන්නේ ගෞරවයක් ලැබෙන්නේ ඒ නිසා. ඉතින් ඔන්න අපි නිලන් ස්තුතිවන්ත වෙන්න ඕනේ සහ ඔබට මං බොහොම තරයේ කියනවා මේ වගේ හිතක් තමන් ඇතුලේ ගොඩනගා ගන්න හැමුණොත් ලංකාව මීට වඩා සුන්දර වෙයි. ඉතින් බොහොම චලන බොහොමත්ම ස්තුතියි ඔබේ පැමිණීම අපිට බොහොම ආඩම්බරයක්. චුට්ටක් මේක බලලිමුද? බලමු. Oh, oh, oh.
ශ්‍රී ලාංකීය සංගීතයේ ස්වභාවිත අද්විතීය මංසලකුණ ආචාර්ය පණ්ඩිත අමරදේවයන්ගේ ජන්මදිනය අද පරම්පරා ගණනාවක් එක්ක ගායනා කරපු එතුමාගේ මේ මහා මෙහෙවර ආරම්භ කරේ හර්ෂණ එතුමා මේ දරණතේ උපන්නේ අද සාහනිත් එක මේ අපි හැමෝම මේ ගත කරන්නේ ඔවුන් නිර්මාණය කරපු මේ මහා පිට්ටනියනේ ඉතින් අපිට තව ගොඩක් තියෙනවා මේ පිට්ටනිය ඇවිදින්න එතුමන්ලා අපිට දීපු හැවන කවදාවත් නැති වෙන්නේ මේ මහා රුක්ෂයන් කවදාවත් කඩා බිඳ දමන්නක් බැහැ මොන සැඩ සුළං ආවත් අපේ රටේ එහෙම දේවල් වෙනවා හැබැයි ඒ මතක සටහන් කවදාවත් අමතක කරන්න බෑ නේද ඉතින් හර්ෂණ අපිට සමුගන්න වෙලාව හරි හරි පණ්ඩිත් අමරදේවයන්ට උපහාරයක් වශයෙන් අපි එතුමාගේ සහ දීපිකා ප්‍රියදර්ශනී මහත්මියගේ ගීතකින් සමුගන්නවා අනේ ඒක ඇත්තටම මේ ඒක ගැනත් කිව්වොත් මේ මේ ඔහුගේ යුහුමුව බලන්නකෝ ඒ කියන්නේ මේ මේ යුග මෙහෙවරක් යුග මෙහෙවර කියන්නේ යුග යුග බැඳිච්ච මෙහෙවරක් තියෙන ඔහුගේ කුඩා කල සිට මං හිතන්නේ ඒ පිළිබඳව අපේ රටේ උදවිය දනුවත් අමරදේව සර් කියන්නේ මහා උත්තම පුරුෂ ගණයේ මිනිසෙක් පරම්පරා ගණනාවක නිර්මාණ වලින් එකතු වෙච්ච කෙනෙක් ඉතින් අමරදේව සර් ගැන අපි වෙනම දවසක කතා කරන්න ඕනේ හැබැයි මේ උපන් දිනය නිසා ඔහු මතක් වුණ නිසා තමයි ඔබට ගැන කිව්වේ ඉතින් මේ ගීතය උපහාරයක්ම වේවා මේ මේ අවසානය වෙනුවෙන් ඉතින් අපි සමුගෙන යමු ලබන සතියේත් හම්බෙමු Sirini sarasenni